ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකත් එක්ක සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ තාමත්ම වැදගත් වෙන කාරණයක්. ඒ තමයි කොක්ටේල් සහ මොක්ටේල් අතර වෙනස මොකක්ද කියලා තමයි ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. සමහර විට ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ නම් දෙක අහලා ඇති. සමහර වෙලාවට මේ දෙකේ වෙනස දන්නවත් ඇති. එහෙම නැත්නම් වෙනස නොදන්නවත් ඇති. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවොත් ඕගොල්ලෝ දන්න දෙයට වඩා වැඩි දෙයක් මම මේ වීඩියෝ එක හරහා කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. චෙෆ්ලට එඩියුකේට් කරන ලංකාවේ එකම YouTube channel තමයි මේ චෙෆ් ස්ටයිල් YouTube channel එක. ඔය අනාගතයේදී චෙෆ් කෙනෙක් වෙන්න හිතන් ඉන්නව නම් එහෙම නැත්නම් FMB සේතරෙන් ඉස්සරහට යන්න හිතන් ඉන්නව නම් එහෙම නැත්නම් හවුස්කීපින් සේතරෙන් ඉස්සරහට යන්න හිතන් ඉන්නව නම් හොස්පිටැලිටි ඉන්ඩස්ට්‍රියට අදාළ වීඩියෝ 600කට වඩා වැඩි ප්‍රමාණයක් මේ විදිහේ චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා අරන් වෙලා තියෙනවා. ඔයා මේ සේතරට උනන්දුවක් දක්වනවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා subscribe කරලා රත් කමන්නේ like එකක් දාන්න. ඕගොල්ලන්ගේ එක like එක හොඳටම ඇති මේ channel එක තව තවමට grow කරගන්න. ඔයා මේ වෙලාවේ අපොස සාමාන්‍ය පෙළ එහෙම නැත්නම් අපොස උසස් පෙළ කියන විභාග දෙක ඉවර කරලා ගෙදර කාලේ නාස්ති කර ඉන්න ළමෙක්ද? එහෙනම් Universal College of Learning අපේ ආයතනය සමග ඔයාට එකතු වෙන්න ඕන දැන් අවස්ථාව තියෙනවා. සංචාරක ක්ෂේත්‍රයේ අගනා රැකියාව සඳහා ඔබට යොමු වීමට අවස්ථාව ලැබෙන ඒ දැනුම ලබා දෙන අපේ ජාත්‍යන්තර පිළිගත් සහතික සමග ලැබෙන මේ පාඨමාලාව සඳහා ඔබටත් දැන් ඇතුළු වීමේ අවස්ථාව ඔන්න ලැබිලා තියෙනවා. ඉතින් වැඩිදුර තොරතුරු ලබා ගන්න Universal College of Learning එහෙම නැත්නම් UCOL අපි හා එකතු වෙන්න. ඉස්සෙල්ලාම අපි කොක්ටේල් පිළිබඳව කතා කරොත් කොක්ටේල් කියලා කියන්නේ ඇල්කොහොල් යොදා හදන පාන වර්ග වලට තමයි අපි මේ කොක්ටේල් කියලා කියන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඇල්කොහොල් සහ නන් ඇල්කොහොල් ලික්විඩ් එකක් සමග මික්ස් කරන හදන දෙකට තමයි අපි මේ කොක්ටේල් කියලා කියන්නේ. ඒක ඇල්කොහොල් දෙකක් මික්ස් කරලා හදනවා වෙන්න පුළුවන්. ඇල්කොහොල් දෙකක් මික්ස් කරලා මොකක් හරි සිරප් එකක් යූස් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජූස් එකක් මික්ස් කරනවා වෙන්න පුළුවන්. කුමන හෝ දෙයක් කරලා ඔයා ඒ ඩ්‍රින්ක් එකට ඇල්කොහොල් මික්ස් කරනවා නම් ඒක කොක්ටේල් එකක් විදිහට තමයි අපි හඳුන්වන්නේ. ඇල්කොහොල් ගැන කතා කරද්දී ඒක ස්ප්‍රිට් එකක් වෙන්න පුළුවන්, වොඩ්කා වෙන්න පුළුවන්, විස්කි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජින් වෙන්න පුළුවන්, රම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ටකිලා වෙන්න පුළුවන්. ඒ කුමන හෝ දෙයක් යොදාගෙන අපිට කොක්ටේල් එකක් හදන්න පුළුවන්. නන් ඇල්කොහොලික් ගැන කතා කරුවොත් ඒක ජූස් එකක් වෙන්න පුළුවන්, සිරප් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ක්‍රීම් එකක් වෙන්න පුළුවන්. ඒ වගේ කුමන හෝ ලික්විඩ් එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන් කොක්ටේල් හදන්න. ඕගොල්ලෝ දන්න කොක්ටේල් වර්ග 5ක් කමෙන්ට් සෙක්ෂන් එකේ කොටාගෙන යන්න. මම ඒවට රිප්ලයි ලබා දෙනවා. ඊට පස්සේ අපි මොක්ටේල් ගැන කතා කරුවොත් මොක්ටේල් කියලා කියන්නේ තනිකරම පළතුරු සෝඩා සිරප් වර්ග භාවිතා කරන හදන පානයක් තමයි මේ මොක්ටේල් කියලා කියන්නේ. මොක්ටේල් වලට කවදාකවත් අපි ඇල්කොහොල් භාවිතා කරන්නේ නැහැ. තනිකරම නන් ඇල්කොහොලික් බෙවරේජ් එකක් තමයි මේ මොක්ටේල් කියලා කියන්නේ. වැරදිලා හරි ඕගොල්ලෝ ඇල්කොහොල් මික්ස් කරුවොත් ඒක කොක්ටේල් එකක් විදිහට තමයි ගණන් ගන්නෙ. ඕගොල්ලෝ දන්න මොක්ටේල් වර්ග කීපයක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න යන්න. අනිවාර්යයෙන්ම මම ඒවට ලයික් කමෙන්ට් දානවා. කොක්ටේල් සහ මොක්ටේල් අතර වෙනස්කම මම ඉතාමත්ම සරලව කතා කරුවොත් කොක්ටේල් වලට ඇල්කොහොල් යූස් කරනවා, මොක්ටේල් වලට ඇල්කොහොල් යූස් කරන්නේ නැහැ. ඊට පස්සේ කොක්ටේල් සහ මොක්ටේල් ප්‍රෙපරේෂන් ගැන කතා කරුවොත් කොක්ටේල් හදන්නත් ගොඩක් ලේසි, මොක්ටේල් හදන්නත් ගොඩක් ලේසි. ඒ දෙකේ කිසිම වෙනසක් නැහැ. ඒ දෙකම හදන්න ගොඩක් ලේසි. ඊට පස්සේ අපි කොක්ටේල් සහ මොක්ටේල් අතර ටේස්ට් එක ගැන කතා කරුවොත් කොක්ටේල් කියලා කියන්නේ ගොඩක් බිටර් ටේස්ට් සහ ෂවර් ටේස්ට් එක ගොඩක් තියෙන ඩ්‍රින්ක් එකක් තමයි. ගොඩක් වෙලාවක් බොන්න බෑ. සාමාන්‍යයෙන් කොක්ටේල් එකක් දෙකක් බිව්වට පස්සේ අපිට ඇති වෙනවා. මොක්ටේල් ගැන කතා කරුවොත් මොක්ටේල් අපිට ඕන තරම් බොන්න පුළුවන්. ගොඩක් දුරට ෆෘට් ජූස් වගේ ෆෘට් ජූස් වලට සෝඩා කලවම් කරලා ඒ වගේ පානයක් තමයි තියෙන්නේ. ගොඩක්ම ස්වීට් ෆ්ලේවර් එකක් තමයි තියෙන්නේ මොක්ටේල් වල. අපිට කැමති ධර්මයක් බොන්න පුළුවන්. කිසිම අපිට අහිත කර නැහැ මේ මොක්ටේල්. ඊට පස්සේ අපි රෙගුලේෂන් ගැන කතා කරුවොත් රෙගුලේෂන් ගොඩක් තියෙන කොක්ටේල් වලට. උදාහරණයක් කරගත්තොත් සමහර රටවල් වල අවුරුදු 21කින් පස්සේ තමයි ඇල්කොහොල් පානය කරන්න දෙන්නේ. සමහර රටවල් වල අවුරුදු 18න් පස්සේ තමයි ඇල්කොහොල් භාවිතා කරන්න දෙන්නේ. ඒජ් බැරියර් එකක් තියෙනවා කොක්ටේල් වලට. ඒ නිසා ගොඩක් බිස්නස් අඩුයි. ඔයා මොකක් හරි කොක්ටේල් බිස්නස් එකක් පටන් ගත්තොත්. ඊටත් අමතරව පර්මිට් ප්‍රශ්නයක් තියෙනවා. ඊට හේතුව තමයි ඇල්කොහොල් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම රජයේ අනුමත පර්මිට් එකක් ගන්න ඕන. ඒ කියන්නේ බාර් පර්මිට් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. කුමන හෝ වෙලාවක යම්කිසි අතපසුවීමකින් මේ රෙගුලේෂන් කැඩුනොත් අනිවාර්යයෙන්ම ඒ ලයිසන් එක අවලංගු වෙනවා. ඒ වගේ පර්මිට් ඉෂුව එකක් තියෙනවා කොක්ටේල් සම්බන්ධව කතා කරද්දී. මොක්ටේල් සම්බන්ධව කතා කරද්දී එහෙම කිසිම ඉෂුව එකක් නැහැ. කැමති කෙනෙකුට බොන්න පුළුවන් මොක්ටේල් එක. මොකද ඊට හේතුව තමයි ඇල්කොහොල් මික්ස් නැති හින්දා. මම හිතනවා මේ වීඩියෝ එක අහලා ඔයගොල්ලෝ යම්කිසි අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක ඉතාමත්ම කෙටි වීඩියෝ එකක්. නමුත් ගොඩක් ඉන්ෆෝමටිව් තියෙන වීඩියෝ එකක්. ඔය මේ ක්ෂේත්‍රයට එන්න ආසාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම වැදගත් වෙන කරුණු කාරණා කීපයක් මම කතා කරුවා කියලා මම විශ්වාස කරනවා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.